Right, good morning to all. Right, tapi ta vinadi ak balam ne denne kori adu option Right. Programming वाला coding की नवस्था और तुम्हें अविला दे ने right पे तो उड़े गेसाती Pascal program में कहीं install करेगा तो ये वाके मूली का अभ्यास से आप कितु करा Pascal लोग इन कोहों दे पारिगाने के उपदेश देने ये बात नेतां अपितु तो और विधि डे पारिगाने के विधान दीला मेहे वगैरह ने कोहों में दे किया अभी एक एक किनार उपदेश देने वाले परिगण के ऐडा तो उपदेश देने वाला जब मैं परिगण के क्या ने मार में मार डिवाइस से कक्के लड़ के आने आने को डिवाइस सोलिंग में मिला तो ये ने मनोवानी साल मैं अभी तो और विधि रे परिगण के मेहे वाला ने पुलवान निसा सामान्य अभी उपदेश दीला परिगण के अभी तो और काटे उत्तर ने मेहे वाला एक तो परिगण के तीन सुविशेषित आते मेघ परिगण के इंजीनियर मूल का लेकर पुलवांगला मैं උසස් මට්ටමේ පරිගණක භාෂාවක් ඉගෙනගෙන පරිගණකයට උපදෙස් දෙන්න. ඒතකොට Adobe එක Microsoft එක වගේ එහෙම නැත්නම් වෙනත් සමාගමක් නිෂ්පාදනය කරපු වැඩසටහනක් පාවිච්චි කරනවා වෙනුවට තමන්ගේම කියලා වැඩසටහනක් පරිගණකයේ ක්‍රියාත්මක කරගන්න මේ පාඩමෙන් ඔබට හැකියාව ලැබෙනවා නේ. Right. එතකොට මේ Pascal program එක install කරගත්තාද डाउनलोड कंप्यूटर Pascal इंस्टॉल कर गूगल डाउनलोड टर्बो Pascal टाइप करे Pascal डाउनलोड पास डबल इंस्टॉल कर सरल पीवर की डाउनलोड स्क्रीन कर और आगे स्क्रीन का शेयर कराने मन ओ स्क्रीन का शेयर कराने
right da yana google ekata download turbo pascal kiyala type karanna ඔතින් මොකද නැන්නේ කියන්නේ නා right download command එක click කරන් අනිත් අයත් මේකෙම බලා ගන්න ඒතොම ඉන්න Right, अतः नॉइ कॉल पार्ट मैसेज जाती नॉइ योर डाउनलोड विल स्टार्ट शॉर्टली किया लाइट ना 5, 4, 3, 2, 1 किया ला काउंट है ना इड वासे वांगा तब ऐसे पहले में केले वाले टेड डाउनलोड बिनो पेनो आने बुड्डा की ना मुझे क्लिक करा टेड ने मामी ने कोमका देखा रे नोटिफिकेशन आइन करानवा है कि क्या क्विक कर ला दे कोई डाउनलोड भी नहीं ना दे TPWDB हाथा ये दस समय तुनाई पाए से टेम मिस आई के लिए का तीनों ने वाम पैसे के लिए रे पहला में के लिए वाम वाम वो दिन एक डाउनलोड देने का इन राउंड सांपूर्ण एंडो है अन्य का डाउनलोड कंप्लीट ओपन कर डाउनलोड कंप्लीट कर प्रिपेयर इन टू इंस्टॉल के දැන් වෙබ් බ්‍රවුසර් එක අයින් කරත් ප්‍රශ්න නැහැ. සර් ये नेक्स्ट के ना बटन है क्लिक करा है ना वेब ब्राउज़र का आइन करा है ना नेक्स्ट इधर ना आई एक्सेप्ट के ना बटन है क्लिक करा है ना आई एक्सेप्ट नेक्स्ट next install right then tika welawak gatha wenawa installation ekata echchara नेक्स्ट कर पुहा में नेतंग में यार एक्सेप्ट का दील है ना यक कला है ना आओ में Right, Devendu screen එක share කරන්න බලන්න. Devendu screen එක share කරන්න. Right, double click කරන්න.
run. Hello. What are they? Ah, ah. Oh, mixed color. Nothing grand. कोड अब मिनिमाइज कराने स्क्रीन एक विंडो एक स्क्रीन एक मिनिमाइज करा दे सर मैं कर रहा हूँ मिनिमाइज करन अकुला नो राइंग करन अने अने वहाँ करे मैं स्क्रीन ने का स्टॉप कर पे कने स्क्रीन ने का शेयर करान ना देविंदु स्क्रीन शेयर करान ना स्क्रीन ने काइंग करान ना मां की वे करना है वहाँ मैं इंस्टॉल लाते हैं ने आहा सर हरे ने मुकाद नेक्स्ट तो ना वेन्ना की वे सर इससे लाभ रहा सर एक हाँ राइट राइट ओके गुड राइट वाह शॉप करने से आएगा तब इंस्टॉलेशन ने का प्रश्न देने का आठ द मनीष हरिद मनीषा दिलारा हरिद ऐशान मलिशी वीरशेखर नित्मी हरिद संपत मैसेज जा कर दान ने पता करने इतने हैं ने सिल्वा हरे बोलते राइट गुड सिटी जा हरी नहीं है तारुषा राइट तिलीना यशमिन ने हरे दे हमोगे मारे दे राइट पैस्कल इंस्टॉलेशन ने कराड़ पासी मां दें पैस्कल वाले मूल के क्रिया कारित रहना द कीला देना वा वो हम दाबी प्रैक्टिकल ले का कराने पैस्कल तमाक कंप्यूटर स्थापित कर गया तर पासे मूल इंदाम प्रैक्टिकल ले का कराने को हम द कीला आप ही बालम राइट मागे स्क्रीन ने का मान शेयर कराना दे ओगोलों टा टर्बो पैस्कल के ने का उनकर का ने पुलवा डेस्कटॉप पे के तीनों वा ये वागे में सर्च के टाइप कराने पुलवा तो टर्बो पैस्कल विद डॉस बॉक्स के लिए ना දැන් මේ පැස්කල් වල ටිකක් පහසු ක්‍රමයකට තිනවා ලාසරස් කියලා. ඒකේ ටිකක් මීට වැඩිය මේ ස්ක්‍රීන් එක ටිකක් ආකර්ෂණීය ස්ක්‍රීන් එකක් තියෙන්නේ. මේ ආකර්ෂණීය ස්ක්‍රීන් එක තුල ටර්බෝ පැස්කල් බටන් සාදන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. නමුත් ඒක අපි පසු ඉගෙන ගන්න එකක්. විභාගෙදී සහ මේ ඕනම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් අපි ඉගෙන ගන්න ඕන. මේ කෝඩින් පැත්ත, ලොජිකල් පැත්ත තමයි ඉස්සෙල්ලා ඉගෙන ගන්න ඕන. මෙන්න මේ ලොජිකල් පැත්ත ඉගෙන ගන්න තියෙන මේ අවස්ථාව තමයි මේ DOS box කියන ස්ක්‍රීන් එකේ කියන්නේ ඔයගොල්ලෝ අහලා දිනවා මේ විධාන විතරක් ටයිප් කරන්න පුළුවන් මේකේ graphic mouse ඒවා වැඩ කරන්නේ නැහැ ටයිප් කරන්න විතරයි තියෙන්නේ මවුස් ක කීබෝඩ් එකේ විතරයි control කරන්න පුළුවන් ඒතර මේක මේ environment එක මේ නිල් පාට තිරේ තමයි අපි Pascal විධාන ලියන්නේ දැන් අපි ඉගෙන ගත්ත මේ program එක ක්‍රියාත්මක වීමේ ක්‍රමවේදයන් නේද මුලින් අපි මතක් කරා දැන් ගැටළු හඳුනා ගැනීම විශ්ලේෂණය කිරීම ඇල්ගොරිතම් ලිවීම ඊට පස්සේ ඒක ෆ්ලෝ චාට් එකක් සූඩෝ කෝඩ් එකක් බවට පරිවර්තනය කළා රයිට් ඊළඟට අපි දැන් මේ පරිවර්තනය කරපු කෝඩ් එක අපි ඇත්තටම පරිගණක ක්‍රමලේඛයක් බවට පත් කිරීම නැත්නම් කේත කරන අවස්ථාව තමයි මේ මේ ඇත්තටම ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නේ මේ වෙලාවට ඒත් අපි දන්නවා පරිගණකයට උපදෙස් දෙන පරිගණක ක්‍රමලේඛන භාෂාව කොහොමද
भाषा तमाय पैस्कल भाषा पे उनकर लाती है ने राइट ईलंका कावत हमाय में पैस्कल वाके परिगणक उपदेश ना भाषा वाके परिगणक के उपदेश लबा दुन्ना परिगणक के तेरे ना दे नहें इन आपे मुकाद्दे कले उत्ते परिगणक के तेरुंगा ने पुलांगी कम भाषा वन सीरो किए ने नेतंग आपे किए ने යන්ත්‍ර භාෂාව එහෙනම් යන්ත්‍ර භාෂාවට පරිවර්තනය කරන්න ඕනේ. මෙන්න පරිවර්තක වැඩසටහන් දෙකක් ගැන අපි කතා කරා. සම්පාදක සහ අර්ථ විඤ්ඤාසක. එතන මේ පැස්කල් පාවිච්චි කරන්නේ මේ සම්පාදක කියන ක්‍රමය. නැත්නම් අපි කියනවා කම්පයිලර් කියන එක. එතන කම්පයිල් කරන්න ඕන. ඔන්න දැන් උපදේශයල් ලිවුණ පස්සේ පරිවර්තනය කරන්න. අපි පරිවර්තනය කරන්නේ කම්පියුටරේ කම්පයිලර් එක තියෙනවා පැස්කල් වල ඒකෙන් පරිවර්තනය වෙනවා. ඊළඟ කාරණය තමයි ක්‍රියාත්මක කිරීම. ඒක දාවණය කරන්න run කියන command එකකින් අපිට පුළුවන් run කරන්න. දැන් අපි මේ Pascal environment එකේ උපදෙස් දෙන්නේ කොහොමද කියලා අපි බලමු. අපි Pascal ආරම්භ වෙනකොටම මේ වගේ නිල් පාට screen එකක් තියෙනවා. ඒකේ තියෙනවා එක එක කතන්දරයක් දාලා තියෙනවානේ. එතකොට ඒකේ version එක දෙනවා 7.35 කියලා. ඒ වගේ එක එක විස්තරයක් තියෙනවා. අපි එච්චර ඒක ගැන ලොකු අවශ්‍යතාවයක් නැහැ. රයිට්. අපි බලමු එහෙනම් පළවෙනි පියවර මොකද්ද? පැස්කල් වල පළවෙනි පියවර තමයි දැන් අපි ටියුට් එකේ තියෙන කොටසුත් එක්ක සාකච්ඡා කරගෙන යමු. පැස්කල් වල අපිට තියෙනවා කොටස් දෙකක්. එකක් තමයි මේ පැස්කල් ප්‍රෝග්‍රෑම් එකේ නම ඒ වගේම ප්‍රස්කල් වල භාවිතා කරන විවිධ විචල්යන් වල නම හඳුන්වා දීම තමයි පළමුව කරන්නේ ඊට පස්සේ අපි උපදෙස් ලබා දීම begin සහ end කියන වචන දෙක අතර ක්‍රියාත්මක කරන්න ඕන ඒක තමයි ප්‍රස්කල් වල මූලික ව්‍යුහය අපි පොඩ්ඩක් ටියුට් එකනොත් මේක බලා ගමු उपदेश පරිවර්තනය කරා ක්‍රියාත්මක කරා. ඒක පළවෙනි ප්‍රෝග්‍රෑම් එක දීලා තිනවා Hello World කියලා ප්‍රෝග්‍රෑම් එක. දැන් මේකෙන් අපි උපදෙස් දෙනවා කම්පියුටර් කියනවා මේ Hello World කියන වචනය tire පෙන්වන්න කියලා කම්පියුටර් කියනවා. දැන් කම්පියුටර් එහෙම command එකක් අපි දෙන්නේ. Hello World කියන වචනය screen එකේ පෙන්වපන්. ඔන්න එහෙම කියනවා. ඒතර අපි ඒක කියන්නේ Pascal භාෂාවෙන්. මේ භාෂාවෙන් කිව්වොත් එහෙම නේද? පරිගණකයට තේරෙනවා නම් කන්ට දෙකක් ගහයි අපිට නේ. Right? අපි කම්පියුටරේ භාෂාවෙන් කියනවා කම්පියුටරේ කියන්නේ පැස්කල් භාෂාවෙන් කියනවා Hello World කියන වචනේ වරහන් තුල තියෙන්නේ උද්දුත පාඩයක් ඇතුලේ මෙන්න මේ උද්දුත පාඩ ඇතුලේ තියෙන දේ ඒ ආකාරයෙන්ම පෙන්වන්න tireye tireye ලියන්න right tireye ලියන්න right එතන මුලින්ම දීලා තියෙනවා program කියලා කියන්නේ මේ වැඩසටහන එයාගේ නම තමයි example 1 මේ වැඩසටහන වර්ගයක් තියෙනවා පැස්කල් වල තියෙනවා ප්‍රෝග්‍රෑම් ටයිප්ස් කියන එක. එතන ඉන්පුට් අවුට්පුට් වර්ගය. එතකොට තව වර්ග තියෙනවා ප්‍රෝග්‍රෑම් ආගියුමන්ට් වර්ග තියෙනවා නේ. මේකට අපි කියන්නේ ඉන්පුට් අවුට්පුට් වර්ගය. ඒක එච්චරම වැදගත් නෑ ඉස්සරහට යනකොට ඉතාල වැදගත්. නමුත් දැනට අපි ඉන්පුට් අවුට්පුට් කියන්නේ ප්‍රෝග්‍රෑම් වර්ගයක් කියලා තේරුම් ගමු. හරි. එතකොට මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකේ නම දුන්නට පස්සේ උපදේශ ලිවීම ආරම්භ කරනවා begin මොකද්ද උපදේශය hello world කියන වචනය නැත්නම් වචන දෙක tire පෙන්වන්න කියලා කියනවා write command එක අර ඊටසේ retell n කියලා කියන්නේ මේ tire වචනය ලිව්වහම අලුත් පේලියක්
නිර්මාණය වෙන්න ඕනේ. ඒකට අපි කියනවා read කියන්නේ input කරන්න, ln කියන්නේ line. එතකොට අලුත් පේලියක් ලබා ගන්න. ඒ කියන්නේ rule එක open කරනවා. දැන් his අපි කියමු කඩදාසියක් කියලා A4 sheet එක අපි ලියනකොට ලියන්නේ කොතනද? පළවෙනි rule. දැන් අපි අභ්‍යාස පොතක නම් rule ගහලා තියෙනවා. මේක rule ගහලා නැහැ. එතකොට මෙයා ලියන පොතේ නැත්තම් පිටුවේ පළවෙනි rule open වෙන්න කියලා තමයි කියන්නේ. read ln කියලා. ඒ කියන්නේ මේ ඕනම දෙයක් අපි type වෙනකොට cursor එක කියලා ගන්න තියෙනවනේ. දැන් word වල type කරනකොට අකුරු type වෙන තැන දෙන පොඩි ඉරක් වගේ එකක් ඔන්න off වෙන. blink වෙනවා කියලා අපි කියන්නේ. මෙන්න මේ blink වෙන තැන තියෙන සර් mute කළා. report දකින්න right එතකොට පුතේ දැන් ඔන්න ප්‍රෝග්‍රෑම් කියන වචනෙන් කියන්නේ ප්‍රෝග්‍රෑම් එකේ නම හඳුන්වා දෙනවා ඊට පස්සේ ඉන්පුට් අවුට්පුට් කියලා දානවා begin ඊපස්සේ ලියන්න තිරය කියලා කමාන්ඩ් එකක් දෙනවා මොකද්ද ලියන්නේ වරහන් තුල තියෙන වචනේ දෙපැත්තෙන් උද්දුත පාඩ තියෙන්න ඕන read ln කියන්නේ ලියවුවට පස්සේ අලුත් rule එකට යන්න cursor එක n කියලා කියන්නේ ප්‍රෝග්‍රෑම් එක අවසන් එතකොට මේ ප්‍රෝග්‍රෑම් පැස්කල් වල තියෙනවා දැන් අපේ භාෂාව වගේම මේ විරාම ලක්ෂණ කියන ඒවා ඉතාම වැදගත් භාෂාවක් නේ අපි භාෂාවක ලියනකොට එයාට තේරෙන විදිහ නිවැරදි ව්‍යාකරණ අනුගමනය කරන්න ඕනේ. හැබැයි ප්‍රෝග්‍රෑමින් වලදී අපි ඒවට කියනවා ආකෘති නැත්තම් සින්ටැක්ස් කියලා කියනවා. එතකොට දැන් පැස්කල් භාෂාවෙන් වාක්‍යයක උපදේශයක් අවසන් කියලා කරන්නේ නැවතීමේ තිත නෙමෙයි දාන්නේ චිත් කමාව තමයි පාවිච්චි කරන්නේ. අපි ඉංග්‍රීසියෙන් කියනවා සෙමිකෝලන් කියලා. එතකොට මේ සෙමිකෝලන් වලින් තමයි පැස්කල් භාෂාවේ වාක්‍ය අවසන් වෙන්නේ. අපි පරිගණක භාෂාවෙන් පරිගණකට උපදෙස් දෙනකොට මේ දේවල් වලට ක්‍රමානුකූලව හුරු වෙන්න ඕන. රයිට්. අපි සරල වැඩසටහනක් දෙනවා hello world යන වචනේ තිරේ පෙන්නපන් කියලා කම්පියුටරේ කියන. කොහොමද කියන්නේ? රයිට්. එහෙනම් හැමෝම පැස්කල් මේ විදියට ඕපන් කරගන්න. එතකොට ඕගොල්ලොන ගැටලුවක් තියෙනවා මේ තිරේ කොහොමද විශාල කරගන්නේ කියලා. සමහර අයට මේ තිරේ විශාල කරගන්න බැහැ. එනිසා ඒකට උපක්‍රමයේ තමයි දකුණු අත පැත්තේ තියෙන ඕල්ට කී එකයි එන්ටර් කී එකයි ඕල්ට කී එක එක ඇඟිල්ලකින් තද කරගෙන එන්ටර් කී එක ප්‍රෙස් කරන්න එතකොට තිරයේ විශාල වෙනවා ඕල්ට කී එක එක ඇඟිල්ලකින් තද කරගෙන එන්ටර් කී එක ප්‍රෙස් කරන්න එතකොට තිරය විශාල වෙනවා පැහැදිලිද රයිට් එහෙනම් අපි අලුත් ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගන්න සුපුරුදු විදියට ෆයිල් කියන එකට ගිහිල්ලා new කියන විධානය ලබා දෙන්න new right එහෙනම් අපි ප්‍රෝග්‍රෑම් එක පටන් ගමු කැපිටල් සිම්පල් ભેදයක් නැහැ මේකේ ඔකට ලියන්න පුළුවන් අපි ඒ වට කියනවා අක්ෂර සංවේදී භාෂාවක් නොවේ කියලා කියනවා අක්ෂර සංවේදී කියලා කියන්නේ කැපිටල් සිම්පල් ભેදයේ සලකනවා ඒ කියන්නේ පරිගණකයට කැපිටල් අකුරින් දෙන විධානය තව එකක් සිම්පල් අකුරින් දෙන එක තව එකක් සමහර භාෂාවන්ගේ. නමුත් පැස්කල් භාෂාවේ කැපිටල් වලින් දුන්නා සිම්පල් වලින් දුන්නා කැපිටල් සිම්පල් මික්ස්ර කරලා දුන්නා එයා එකම වචනීය සරල විධානයක් විදිහට හොඳින් තේරුම් ගන්නවා.
නිසා ප්‍රෝග්‍රෑම් කියන වචනේ දීලා හිස්සනක් තියලා අපි කියනවා මගේ ප්‍රෝග්‍රෑම් එකේ නම තමයි example 1 හිස්සන් තියන්නේ නැහැ ඔන්න හරි අකුරු අතර තියන්නේ නැහැ example 1 ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එකේ වර්ගය අපි වරහන් තුල දෙනවා input, output ඊට පස්සේ වරහන් වැවුවා තිත් කමාව right ඔය මං කරන විදිහටම type කරන්න යන්නේ जैसे बिगिन आरंभ कराने अभी का पारिगन के नवा राइट लियाने लिया बा मनोहर लियाने आ उद्दत बाटे दानों ने तानी उद्दत बाटे आ वो ये शिफ्ट किए के इंटर किए के लागे दिए नवा मुखादम में तानी उद्दत बाट ये तो कोटा सिंगल कोट के लाभ किया ने सिंगल कोट टेक आतुल लेनवा हेलो वर्ल्ड It has single quote. It has varan me hua semicolon. Right. अन्ने इरास लेनो आ read ln किया ला. मम्मे एक विधान है capital लोले लिया ने हेतु आते ने दोर आंद्रोगान ना अपने लेसी एनिसा तमाय लिया ने read ln किया ला. मैं सुधु पार्ट कहाँ पार्ट ये वा मम्मा दाने वाने मैं pascal लोले स्वयं क्रिया में ये वारने पाविच्छ करनो या मैं विधान में इनकर के नहीं बसन दा. तो input output दे वाल तमाय कहाँ पार्ट इंपेन्ना ने प्रधान विधान यं सुधु पार्टिंग इन right දැන් මේව ප්‍රෝග්‍රෑම් එක ලියලා ඉවර ඇති තිතක් තියන්න ඕනේ end කියලා ලිව්වට පස්සේ ඊට පස්සේ මේක අපි පරිවර්තනය කරනවා එක බිඳුවට ඒ පරිවර්තනය කරන්නේ compile කියන වැඩසටහනේ පරිවර්තනය කරාට පස්සේ තමයි පරිගණකයේ ඒක තේරුම් ගන්නෙ හැබැයි අපි වැරද්දක් කළොත් එහෙම යාට තේරෙන්නේ නැහැ එතකොට අපිට error message එකක් පෙන්වෙනවා දැන් මම මේ compile කියන විධානයට ගිහිල්ලා මේ compile කියන command එක දෙනවා shortcut එක නම් alt key එකත් එක්ක f 9 යතුරු right උම කම්පයිල් කරගුවා මැසේජ් එකක් එනවා කම්පයිල් සක්සස්ෆුල් ප්‍රෙස් එනි කී right කම්පයිල් සක්සස්ෆුල් කියලා කියන්නේ අපේ පරිවර්තනය සාර්ථකයි එතකොට යන්ත්‍ර භාෂාවේ මේ සියලු විධාන තේරුම් ගන්න පුළුවන් error එකක් නැහැ දැන් මම වැරද්දක් කරොත් එහෙම දැන් උදාහරණයක් විදිහට මම මෙතන end එකේ තිත දාන්නේ නැහැ එතකොට මොකද වෙන්නේ අන්න error එකක් එනවා error 10 unexpected end of file පැහැදිලිද ඒ විදිහට මේ error එකක් එනවා එතකොට compile එක හරියට කරොත් එහෙම compile successful press any key කියලා තියෙනවා එතකොට අපි විධාන ලියලා දිනවා පහක් පැහැදිලිද විධාන පහක් දීලා දිනවා right प्रेस एनी की मार वे समहारेमें एनी की ओण में की प्रेस कर की बोर्ड ओने का प्रेस कर मे मेसेज समान कैमरे का प्रेस कर स्विफ्ट कंट्रोल टाइपिंग की एंटर की स्पेस एनी की දැන් ඔන්න පරිවර්තනේ හරි දැන් කියන්නේ ක්‍රියාත්මක කිරීම ක්‍රියාත්මක කරන්න පුළුවන් control f9 නැත්නම් run කියන මෙනු එකට ගිහිල්ලා run කියන මෙනු එකෙන් run කියන විධානය ලබා දෙනවා එතන කළු පාට තිරයක යා hello world කියලා වෙනවා hello world අන්න දැන් මේකේ තියෙන අරුමය තමයි
අපි දෙන විධානය අනුව කම්පියුටරේ වැඩ කරා. දැන් ඔච්චර කාලා අපි කරේ Word, Excel, PowerPoint, Access කියන්නේ මොනවද? Microsoft එකේ මේ වාගේ විධාන දීලා හදපු ප්‍රෝග්‍රෑම් එක තමයි අපි යූස් කරේ. අපි යූස් කරා විතරයි. මේ විදිහට විධාන දීලා අපි හැදුවේ නැහැ. දැන් කම්පියුටරේ දැන් වැඩ කරන්නේ අපි කියන විදිහට. පැහැදිලිද? ඒතර මේ වාගේ කළු පාට තිරයක තමයි ප්‍රතිදානයන් පෙන්වන්නේ Turbo Pascal එකේ. එතකොට Hello World කියලා පෙන්වනවා. මොන දැන් අපේ දෙන උපදේශයේ පාරිගණකයේ පිළි අරගෙන ඒ විදිහට ක්‍රියාත්මක කර අපි කිව්වේ Hello World කියලා තිරේ ලියන්න කියලා තිරේ ලිව්වා. දැන් Enter key එකකින් නැවතත් පුළුවන් මේ ස්ථානයට හිටපු තැනට යන්න. එකපාරක් Enter කරපුවාම කළු පාට තිරේ නැවත නිල් පාට තිරයට යනවා කෝඩ් කරන කෝඩින් වින්ඩෝ එකට. Right. ඉතින් ඔක තමයි ආරම්භක වැඩසටහන. දැන් අපි ආරම්භක ප්‍රෝග්‍රෑම් එක ඇයි Hello World කියලාම ගත්තේ? Hello World කියන එක මොකද සම්බන්ධය? වෙන වචනයක් මට දාන්න බැරිද? පුළුවන්. ඒකට විවිධ හේතු තියෙනවා. දැන් අපි ලංකාවේ ගොඩාක් දුරට මේ සුබ වැඩක්, ඔය අලුත් වැඩක්, අලුත් අවුරුද්දක්, අලුත් දිනයක් නේද? වැඩ ආරම්භ කරනකොට හදන කෑමක් තියෙනවා. මොනවාද ඒ කෑම? මොනවාද සුබ වැඩකදී හදන කෑම වර්ගෙ? ඉරිබත්. ඔව් very good. කිරිබත් තමයි හදන්නේ. ඇයි කිරිබත් හදන්නේ කියන්න බලන්න. සුබ කඩයුත්තක් වගේ දේවල් කරනකොට අලුත් අවුරුදු උදාවක් නේද ගියක් හදනකොට බර්ත්ඩේ එකක් සමරනකොට එහෙම නැත්නම් මොනවා හරි සුබ වැඩක් කරනකොට කිරිබත් හදනවා. ඇයි කිරිබත් හදන්නේ? गबूरी कल्पना करमंट हितने उत्तरे हरियाणा නිකං යකෝ නිකං මාදරනද කිරිබත් දෙ නිකං හා ටියුට් එකේ තියෙන එක බලන්න ටයිප් කරන්න දෙන්නේ सौभाग्य उत्तर उत्तर මේක මේ අනිත් පන්ති වල නම් අය ගොඩාක් උත්තර දුන්න මෙහෙම මේ ගොඩක් අය දීප එකක් තමයි මේ ඉතින් රස නිසා කියලා. ඉතින් සමහර අයට රසයි වෙයි සමහර අය කිරිබත් කන්නේත් නැහැ. සමහර අය ඒවා ලේසි නිසා හදන්නේ. ඉතින් මම නම් හදලා නැහැ. ඒ නිසා මම දන්නේ නැහැ ලේසිද අමාරුද කියලා. නේද? කිරිබත් හදලා තියෙනවා නේ අය අම්මලානේ හදන්නේ. ඒ නිසා මේ දන්නේ නැහැ. එතකොට සමහර අය කියනවා පිරිසිදු නිසා කියලා. ඔව් ඒකත් හොඳයි. සුදු පාට නිසා කියලා සමහර අය කියනවා. ඒ සුදු පාටමනේ. සුදු පාට පිරිසිදු වර්ණයක් කියලා පිළිගන්නවා.
ඉතින් සංස්කෘතිය මේ වශයෙන් අර අස්වැන්නක් ගත්තාම ඒකේ තියෙන කිරිබත් කියලා ගන්නේ වෙනත් දේවල් වලට යොමු කරන්න කලින් නේද සහල් සම්මලා ආරවම කරන්නේ නැතුවනේ මේ කැක්කුළු සහල් කියලා කියන්නේ නේ ඒ වගේ වගේ නේ හදන්නේ එතකොට කිරිබත් කිරි ඉතින් ඔය සුබ වැඩකට සංස්කෘතිය මේ විශ්වාසයක් උඩ අදනෝ ඉතින් ඒ විශ්වාසය ඉතින් බොහෝ අයගේ තියෙනවා මේ කිරිබත් එහෙම කාලා එහෙම නැත්නම් ඒ වගේ දෙයක් කිරි පිරවීම වගේ දෙයක් කරපුවාම ඒ වැඩේ ඒ ආකාරයෙන්ම සාර්ථක වෙනවා කියලා විශ්වාසයක් තියෙනවා නේ එතන එනත් ඊට වඩා ලේසි කෑම රස කෑම ඇතිනේ නේ නමුත් ඒව හදන්න නැතුව මේක හදන්නේ ඒ විශ්වාසය උඩ මිනිසුන්ගේ විශ්වාසයෙන් තියෙනවා මේ ප්‍රෝග්‍රෑමින් ශාස්ත්‍රය තුලක් තියෙනවා කොච්චර තාක්ෂණික වශයෙන් දිනුනත් එවැනි විශ්වාසයක් තියෙනවා ඔය hello world කියන ප්‍රෝග්‍රෑම් එක සාර්ථකව පළවෙනිවතාව කරනවා නම් ප්‍රෝග්‍රෑමින් කලාව හොඳට දියුණු වෙලා Taman ප්‍රෝග්‍රෑමින් එක ඉගෙන ගන්න හොඳ ට දියුණු වෙන්න මේ ප්‍රෝග්‍රෑමින් දියුණු කරගන්න හැකියාව ලැබෙනවා කියන විශ්වාසය තියෙනවා hello world කියන ප්‍රෝග්‍රෑම් එකෙන් අන්න එන්න ලෝකයේ හැම භාෂාවක්ම ඉගැන්වීමේදී පළවෙනි උදාහරණය ගන්න hello world කියන උදාහරණය ප්‍රෝග්‍රෑමින් දන්නේ නැති අය වෙන වෙන උදාහරණ ගන්න ඇති ඒ නමුත් hello world කියන උදාහරණය තමයි ගන්න ඒක තියෙන විශ්වාසය එහෙනම් ඔයගොල්ලෝ හරියට hello world කියන ප්‍රෝග්‍රෑම් එක කරා නම් ප්‍රෝග්‍රෑමින් ඉස්සරහට දියුණු කරගන්න ලැබෙනවා right ඔය තමයි කරා right අපි එහෙනම් මේක ගැන පොඩි අධ්‍යනයක් කරමු අධ්‍යනයක් කරන ගමන් පොඩ්ඩක් මම ඊළඟට යන්න කලින් පොඩි අභ්‍යාසයක් දෙන්න hello world කියලා පෙන්නවා වගේම අපිට ඒක වෙනස් කරලා තමන්ගේ දෙයක් පෙන්වන්න බැරි පුළුවන් right එහෙනම් තමන්ගේ නම මේ පරිගණකයේ දැర్శණය කරන්න කියලා කම්පියුටර් එකට කියන්න බලන්න ප්‍රෝග්‍රෑම් එක හදන්න විතර පොඩි තැනක් විතරයි වෙනස් කරන්න දෙන්නේ නේ නම දැర్శණය කරන්න කියලා කියන්නේ කොහොමද සර් මේ රීඩ් එල්එම් කියන්නේ මොකද්ද?
right pascal භාෂාවට මේ ටියුට් එක ඕපන් කරගන්න ටියුට් එක ඕපන් කරගෙන ඒකේ තියෙනවා මේ ඔගොල්ලෝ ටියුට් එකේ print කරගෙන නැදනේ ඒකේ ඉස්සරහින් ලියන්න තියෙනවා මෙම ක්‍රමලයේ අඩංගු pascal මූලවදන් දක්වන්න මූලවදන් කියලා කියන්නේ මේ පරිගණක භාෂාවේ වචන මාලාව ඒකට අවශ්‍ය වචන මාලාව තමයි මේ මූලවදන් කියලා කියන්නේ keywords කියලා කියන්නේ ඒකට අදාළ පැස්කල් වල තියෙන මූලවදන් තමයි මේ මං ඉරි ගහලා තියෙන්නේ program input output begin write read ln end කියලා. අයිටි ටික විස්තරෙන් ලියන්න. දෙවෙනි ප්‍රශ්නෙන් අහන්නේ මෙම ක්‍රමලේඛයේ වෙනස් කළ හැකි දත්ත මොනවාද? දැන් අපිට වෙනස් කරන්න පුළුවන් program එකේ නම ex1 කියන එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ප්‍රතිදානය කරන වචන hello world කියන එක වෙනස් කරන්න පුළුවන්. මේ program එකේ වෙනස් කරන්න පුළුවන් ඒ දේ. तो हेलो वर्ल्ड वेन वोटा ताऊ वेन मनो हरी पावच कराने पुलो आमार चुनो होने में देख लिया ने पुलो राइट एडिक उत्तर लिया ने फैन का खरे मा खरे दाल अदर नहीं माइक ऑफ कर मा हर दे राइट इन्हें आप इलान कर सकते हैं आप इलान कर से मां पहले लेकर लाती ना मैं पेस्कल एक एक विधान है अंगे कार्य मुकाद्दे किया था तेरा प्रोग्राम के लिए आने ऐ प्रोग्राम के लिए आने में पेस्कल क्रमले के नाम लबा देने तो मैं प्रोग्राम के नोचने पावच करने EX1 කියලා තියෙන මොකක්ද ඊට ප්‍රෝග්‍රෑම් එක. ඒ තමයි ක්‍රමලේඛයේ හඳුන්වන නම. ඒක අපිට අවශ්‍ය නමක් දෙන්න පුළුවන් EX1 නැතුව Tamanට ඕන නමක් දෙන්න පුළුවන්. ඉන්පුට් අවුට්පුට් කියන්නේ මූල වචන දෙකක් ඒ ක්‍රමලේඛ වර්ගය. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් වර්ගයක් තමයි ඉන්පුට් අවුට්පුට් වර්ගය. බිගින් කියලා කියන්නේ පැස්කල් මූල වචනයක්. එතකොට මේකේ උපදේශ දීම ආරම්භ කළ බව සඳහන් කරනවා. එතකොට අපි පැස්කල් විධාන ලබා දීම ආරම්භ කරන්නේ බිගින් කියන වචනේ. राइट क्या ने पेस्कल मूलवादना में के वाराहन तुले ऐति दत्त तिरे लियान ने किये ने इल्ली में करनो कंपाइल दुन्ना हमें प्रेस कराने ओने मुनकी ये कदे के लाहन हुआ कंपाइल का दिमनर पास से ओने में किये का प्रेस कराएगे एनी किये के लाने दी राइट हेलो वर्ल्ड के लिए क्या नहीं वराहन तुला दिन है देख उन्हें काक दे में पुलवा में रीड डेल इन क्या ने कर्सरे नव रूल कटला लबागा नहीं नव रूल के लिए क्या नालू पेल ये कटा गाड़ने पुलवां के नहीं ले आने नव पेल ये कटला लबागा नहीं इधर इस पे ले मिस्टेक के कुछ दिन हुआ इन साल याग आने तो ना कर्सरे नव पेल ये कटला लबागा नहीं एंड के लिए क्या ने क्रमले के अवसान उपदेशवाक्यवसांगण्रोग्रामीण
ඊළඟට අපි පැස්කල් වල මූලික ප්‍රායෝගික ක්‍රියාකාරකම් කරන්නේ කොහොමද කියලා බලමු. දැන් නව ගොනුවක්. දැන් අපි ડોකියුමන්ට් එකක් හදලා ෆයිල් නිව් ගිහිල්ලා අලුත් ડોකියුමන්ට් එකක් ගන්න ඕන. ප්‍රසන්ටේෂන් එකක් හදනවා ෆයිල් නිව්. ඒ වගේ මේ පැස්කල් වල අලුත් ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගන්න කොහොමද? එහෙනම් ඒකෙත් අපි යන්න ඕන ෆයිල් නිව් කියන එකට ගිහිල්ලා තමයි අලුත් ප්‍රෝග්‍රෑම් එකක් ගන්න. ඒකර මම මේ ප්‍රෝග්‍රෑම් එක තියද්දී අලුත් ප්‍රෝග්‍රෑම් එකක් ගන්නවා නම් ෆයිල් නිව් කියන එකට ගිහිල්ලා ගන්න. දැන් මෙතනදී අපිට ඉදිරියේදී ගැටලුවක් එනවා මේ කීබෝඩ් එකේ මවුස් එකෙන් වැඩ කිරීම අපහසු වෙනවා. ඒ වෙලාවට අපි වැඩ කරන්නේ මේ දැන් මෙනු එකේ තියෙන රතු පාට අකුරක් හැම මෙනු එකකම ෆයිල් කියන එකේ පළවෙනි අකුර රතුයි. එඩිට් කියන එකේ ඊ අකුර රතුයි. සර්ච් කියන එකේ එස් අකුර රතුයි. කම්පයිල් කියන එකේ සී අකුර රතුයි. ඒ වගේ රතු පාට අකුර ප්‍රෙස් කරන්න ඕන ඕල්ට් කී එකත් එක්ක. මට ෆයිල් මෙනුව දිගාරින්න ඕන නම් ඕල්ට් F. එඩිට් මෙනුව දිගාරින්න ඕන නම් ඕල්ට් E. සර්ච් මෙනුව දිගාරින්න ඕන නම් ඕල්ට් S. රන් මෙනුව දිගාරින්න ඕන නම් ඕල්ට් R. කම්පයිල් මෙනුව දිගාරින්න ඕන නම් ඕල්ට් කම්පයිල්. ඒක අපිට කීබෝඩ් එකෙම මේ වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ ලයිස්තුවක් එනවනේ විධාන. මේ විධාන ලයිස්තුව අතර ගමන් කරන්නේ ඇරෝ කීස් වලින්. ඉහළට පහළට දින E තල යතුරු වලින් අපිට යන්න පුළුවන්. ඒතකොට අදාළ විධානේ තෝරගත්තට පස්සේ අපි ක්‍රියාත්මක කරන්නේ එන්ටර් කී එකෙන්. අන්න අලුත් ෆයිල් එකක් ගන්න ෆයිල් නිව් කියන එකේ. නැදෙලිද? රයිට්. එහෙනම් අපි ලියාගමු ඉස්සෙල්ලා පිළිතුර ෆයිල් ඉතලයක් නිව්. ලියාගන්න ෆයිල් ඉතලයක් නිව්. ෆයිල් නිව්. File italyak new. රයිට් ඊළඟට පැස්කල් ගොනුවක් සුරක්ෂිත කිරීම කියන්නේ අපි සේව් කරන්නේ කොහොමද කියලා දැනගන්න ඕන. දැන් අපි සේව් කරන විදිය සාමාන්‍ය මේ සාමාන්‍ය විදියටම අපිට පුළුවන් මේ සේව් කිරීම කරන්න ෆයිල් සේව් ඊට පස්සේ සේව් වෙන්නේ ඇත්තටම පොතෙන්ද කියන එක ඉතාම වැදගත් වෙනවා. සේව් වේදානේ හෝ සේව් ඇස් දෙන්න පුළුවන් නම් වෙනස් කරනවා. යට තියෙනවා අර නිල් පාට, තද නිල් පාට කොටස් දෙනවා C, ඊට පස්සේ TPWDB bin කියලා එකක්. ඒ කියන්නේ C කියන drive එකේ bin කියන folder එක තමයි මේ Pascal සේව් වෙන්නේ. එතකොට දැන් word එකක් සේව් කරොත් අගර docx කියලා extension එකක් එනවා. අපි දන්නවා mp3 දිනවා, mp4 දිනවා, pptx දිනවා. ඒ වාගේ Pascal file එක අගට එන දිගුව තමයි .pas කියන එක. හැබැයි අපි save කරනකොට නම විතරක් දානවා. දැන් මෙතන මම දානවා example 1 කියලා දාලා okay කරනවා. එච්චරයි. example 1. නැත්නම් මම දානවා hello world කියලා. මගේ program එකේ නම hello world. ඊට පස්සේ මම okay කියලා දෙන්න එච්චරයි. hello world කියන එක ගන්න මෙතන histanක් තියෙන නිසා ඒ නම ලියනකොට වචන දෙකක් තියෙනවනේ හිස්තෙන් දාන්න බෑ. රයිට්. මෙවර නමක් ලියන්න වෙන්නේ අකුරු 8යි උඩරිම. නෙමෙයිද? රයිට්. අපි ඒක ලියාගමු. ලියාගන්න ෆයිල්. ෆයිල්. ඉතලයක් සේව්. සේව්.
වරන් ඇතුළ ලියන්න .pas ආකෘතියෙන් සුරක්ෂිත වේ .pas pass කියන එක .pas ආකෘතියෙන් සුරක්ෂිත වේ .pas ආකෘතියෙන් සුරක්ෂිත වේ प्रेस की क्यों हम होने का प्रेस करा दें හරිද සේව් කරන එක රයිට් ඕගොල්ලෝගේ පළවෙනි ෆයිල් එක සේව් කරලා බලන්න ඊළඟට පැස්කල් ගෙනුවක් විවෘත කිරීම සේව් කරපු එකක් අපි කොහොමද ඕපන් කරන්නේ ෆයිල් ඕපන් දැන් සේව් කරනවා නම් ෂෝට්කට් එක F2 වරහන් තුල යන F2 ඕපන් කරනවා නම් F3 කියන ෂෝට්කට් එක පාවිච්චි කරන්න F3 ෆයිල් ඉතලයක් ඕපන් වරහන් තුල F3 එතකොට දැන් ඕපන් කරනකොට මේ අපි සේව් කරලා දින ෆයිල් ඔක්කොම පෙන්වෙනවා එතකොට තමන් අදාළ ෆයිල් එක තෝරගන්න පුළුවන් ඇතනේ ඊට පස්සේ ඕපන් විධානය දෙන්න ඕන අපි එකපාරක් කරලා බලමු ඔන්නම යනවා F3 කියන එකට නැත්තම් ෆයිල් ඕපන් එතකොට මම ෆයිල්ස් හතරක් සේව් කරලා දෙනවා මට ඕන ෆයිල් එක මම ඔහම තෝරනවා සිලෙක්ට් කරන මවුස් එකෙන් හරි කීබෝඩ් එකෙන් හරි ඊට පස්සේ ඕපන් විධානය දෙනවා එතකොට ඕපන් වෙනවා ඔන්න මම පරණ ෆයිල් එකක් ඕපන් කරගත්තා එහෙමයි යන්නේ පැහැදිලිද රයිට් ෆයිල් ඕපන් F3 ඊළඟට යමු පැස්කල් ගොනුවක් කම්පයිල් කිරීම නැත්නම් කොහොමද අපි පරිවර්තනය කරන්නේ එක බිඳුව කියන භාෂාවට එතන කම්පයිල් කිරීම කරන්න අපි යනවා කම්පයිල් මෙනු එකේ කම්පයිල් විධානය එතන අපි ලියන්නේ කම්පයිල් ඊතලයක් කම්පයිල් හරිද compile italia compile compile italia compile right there is shortcut එක තමයි alt f9 alt dana f9 right alt f9 ඊට පස්සේ පැස්කල් ගොනුව ධාවනය කිරීම අපි ධාවනය කරත් බලවා run කියන විධානයට ගිහිල්ලා run කියන විධාන මෙනුවකට ගිහිල්ලා run කියන විධානය තමයි ක්‍රියාත්මක කරන්නේ. ඒතර අපි ලියනවා run ඊතලයක් run shortcut එක control f9 ctrl දාන f9
CTRL දාන F9. දැන් මේ ෂෝට්කට් ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙනවා. ඒක ප්‍රැක්ටිස් කරන්න කීබෝඩ් එකේම වැඩ කරන්න. කොහොමද ඕල්ට් කී එකත් එක්ක මෙනු වලට යන්නේ? ඇරෝ කීස් වලින් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඒක දඩබඩ ගාලා කරන්න පුළුවන් වෙනවා. හොය හොය කරන්න බෑ නේ. පුහුණු වීමක් කරගන්න. රයිට්. ඊළඟට පැස්කල් වැඩසටහනින් ඉවත් වීම. අපි අයින් වෙන්නේ කොහොමද පැස්කල් වලින්? File exit. එහෙම නැත්නම් ෂෝට්කට් එක control sorry alt x File exit කියන එකට ගියපුවාම ඔහම exit වෙන්න පුළුවන්. Save කරන්නද කියලා අහනවා. Save කරනවා නම් yes කියලා දෙනවා. Save කරන්නේ නැත්නම් no කියලා දෙනවා. දැන් මගේ ෆයිල් ගොඩක් තිබ්බා මම save කරන්න දෙන්නා no කියලා දුන්නා. දැන් ඕගොල්ලෝ alt x කියන එකෙම පුළුවන්. ඊට පස්සේ save කරන්නද කියලා අහනවා. ඒක yes කියලා දුන්නොත් save කරන්න ඕන. නැත්තම් no කියලා දුන්නොත් save කරන්න නැතුව ඉවත් වෙන්න පුළුවන්. Right. දරුවා තමයි Pascal වල මූලික ක්‍රියාකාරකම්. මොන බලන්න දැන් අපි අලුත්ම ක්‍රමලේඛන භාෂාවක් ලෝකයේ තියෙන වැදගත්ම ඒ වගේම ශ්‍රේෂ්ඨ ක්‍රියාවක් නේ. ප්‍රෝග්‍රෑමින් කියලා කියන්නේ පරිගණක ඉංජිනේරුවන්ගේ ක්‍රියාකාරකම. ලෝකය වෙනස් කරලා දෙන, අද ලෝකෙ ස්මාර්ට් වෙලා තියෙන මේ වගේ ප්‍රෝග්‍රෑම් හදන කලාව නිසා. එතකොට මේ ප්‍රෝග්‍රෑම් හැදීමේ ආරම්භක පියවර මුල් වශයෙන් අද තිබ්බා. මීට කලින් ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගත්තා යන්න පුළුවන්. Right. එතකොට අපි දෙවෙනි අභ්‍යාසය නම් ඉතින් කරගෙන යන්නයි තියෙන්නේ. රයිට් දෙවෙනි අභ්‍යාසය තුල තියෙන්නේ වෙල්කම් ටු පැස්කල් ප්‍රෝග්‍රෑමින් යන පාඩේ ත්‍රිය දර්ශනය කරන පැස්කල් ක්‍රමලේඛය ලියන්න. ඊට පස්සේ ඉස්සරහින් දෙන උත්තරවල ලියන්න. ඊට පස්සේ කම්පියුටර් ටයිප් කරලා ඒක ක්‍රියාත්මක කරලා බලන්න. එතකොට ටියුට් එකේ ස්ථානයේ ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕන. අහලා දෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕන. ඒ වගේම ප්‍රෝග්‍රෑම් එක පැස්කල් වල ටයිප් කරලා කම්පයිල් කරලා රන් කරලා බලන්න ඕන. රයිට් කරන්න බලන්න එක්සැම්පල් 2 එක. තර කම්පයිල් කරන්නේ ඕල්ට් F9 රන් කරන්නේ කන්ට්‍රෝල් F9. සර් සර් ගිය සතිය රෙකෝඩින් එකේ වන්න පුළුවන්ද? උදේ අහව ප්‍රශ්න ආයෙත් අහන්න මට ඕනේ නැහැ. සර් ගියේ සතියේ ක්ලාස් එකේ රෙකෝඩින් එකේ වන්න පුළුවන්ද? පහුගිය ක්ලාස් එකේද? ඔව් ගියේ සතියේ තිබ්බ එකේ. හරි එවන්න. මේ WhatsApp group එකට મેસેජ් එකක් එවන්න රෙකෝඩින් එකේ වන්න කියලා group එකට. හා සර්. රයිට්.
සර් ग्लोबल ग्रूप विरा मेसेज
හරිද? රයිට් ලිව්වද ප්‍රෝග්‍රෑම් එක? රයිට්. එතකොට අර මූල වචන කිව්වහම අර විදියටම තමයි එන්නේ නේ. මූල වචන කිව්වහම ඒ අපි ඉස්සෙල්ලා කියලිපු විදියටම මූල වචන ටික ලියන්න. එතකොට මෙතන ලිව්වේ මොකද්ද? ප්‍රෝග්‍රෑම්. ඕල් එක්සැම්පල් 2 කියලා දාන්න ඇති. ඉන්පුට් කමා output මම pascal වල නෙමෙයි ලියන්නේ මේ මෙතනම ලියන්නම් මේ ඔයගොල්ලෝගේ ටියුට් එකේම දැන් semicolon තියෙන්න ඕන begin ඊට පස්සේ write ඊට පස්සේ තනි උද්දුත පාඩයක් ඇතුලේ ලියනවා මොකද්ද අර වචනේ මොකද්ද welcome to pascal एटिक में प्रोग्रामिंग के लमान लिया ना राइट इधर बस चुम गाद रीड एलएन गोलन एंड इच्छा राइट अरे इधर में लिया ना दें मेमोक्रमल एके मूल वचन तमाई प्रोग्राम इनपुट आउटपुट बिगिन राइट रीड एलएन एंड ये वचन ठीक है लिया ना मेमोक्रमल एके नाम हम गाद ईएक्स टू आउटपुट वेलकम टू पास्कल प्रोग्रामिंग नाम ईएक्स टू तमें मम्मी मूल वचन दूर प्रोग्राम इनपुट आउटपुट
හරිද? Right, අපි ඊළඟ part එකට යමු. Right, right, ln කියලා commands දෙකක් තියෙනවා. එතන මේ right ln කියන command එකේ වෙනස මොකක්ද කියලා තමයි අපි ඊළඟ exercise එකකින් අධ්‍යයනය කරන්නේ. දැන් right කියන එකෙන් ප්‍රතිදානෙන් පසුව cursor එම පේලියෙම නවතී. Right ln කියන එකෙන් ප්‍රතිදානෙන් පසු cursor නව පේලියකට ගෙනියයි. දැන් මේක මම practically කරලා පෙන්නන්නම් බලා ගන්න ඉස්සෙල්ලා. දැන් ඔන්න මේ ප්‍රෝග්‍රෑම් එකේදී අපි සාමාන්‍යයෙන්ම Hello World කියන ප්‍රෝග්‍රෑම් එකම ගමු. Right. දැන් මේ ප්‍රෝග්‍රෑම් එක අපි රන් කරොත් එහෙම ඔයගොල්ලෝ පේනවා. Begin කියලා ලියලා නැද්ද? Hello world කියන එක මේ විදිහට print වෙලා තියෙනවා. ඊට පස්සේ මේ hello world කියන එකේ d අකුර ළඟ තියෙනවා cursor එක blink වෙලා. ඒ කියන්නේ අපි print එකක් නැත්නම් write කියලා ලිව්වට පස්සේ cursor එක එම පේලියෙම තමයි නවතින්නේ. එම පේලියෙම නවතින්නේ. Right? දැන් ඔන්න මේකට මම write ln කියන command එක දැම්මුත් බලන්න වෙන දේ. මෙතන දානවා write ln කියන command එක. එහෙම දාපුවාම අන්න hello world කියලා ලිව්වා d අකුර ළඟ තිබු cursor එක ඊළඟ පේලියට යනවා මේකේ අදහස තමයි අපි ඊළඟට කියන දාන පේලිය right තිබුණත් right ln තිබුණත් යන්නේ මොකද්ද අලුත් පේලියකට මේකෙන් අදහස් වෙන්නේ මෙන්න මේ වගේ දෙයක් දැන් අපි පේලි දෙකක් ටයිප් කරන වෙලාවක අපි හිතමුකෝ right කියලා command දෙකක් තිබ්බ කියලා මේ right කියලා command දෙකක් තිබ්බාම ඊළඟ පේලිය පටන් ගන්න කර්ස් එක තියෙන දැනි. අපි ටයිප් කරපු විදියට නෙමෙයි යන්නේ. ඔන්න මම පැස්කල් කියලා ලිව්වා. පැස්කල් කියලා ලිව්වහම මේකේ අවුට්පුට් එකේන එකම පේලිය. බලන්න hello world pascal. ඇයි ඒ? hello world කියලා ලිව්වට පස්සේ කර්ස් එක නැවතුනේ එම පේලියමයි. ඒ නිසා ඊළඟ එක පටන් ගන්නෙත් එතනින්මයි. දැන් මම මෙතන දැම්මොත් එහෙම උඩේකට right ln දැම්මොත් පළවෙනි පේලිය ලියලා කර්ස් එක පයින්නවා ඊළඟ පේලියට ඒ නිසා දෙවෙනි එක පැස්කල් කියන වචන ඊළඟ පේලිය පෙන්නන්නේ. දැන් ඉතින් පේලි මාරුනොත් මේ ගැන අපි පොඩි අධ්‍යයනයක් කරමු. right යන්න ටියුට් එකට. ඔයගොල්ලොත් මේක ප්‍රැක්ටිකලි කරලා බලන්න. කරලා බලලා මෙන්න මේකේ අවුට්පුට් එක ලියන්න ඒ වගේම ප්‍රෝග්‍රෑම් එකක් රන් කරලා බලන්න. ඉස්සෙල්ලා hello world කියන එක try කරලා බලන්න. ඊළඟට example 5 එක ක්‍රියාත්මක කරලා බලන්න. ඔයගොල්ලෝ හදන programs example EX5 කියලා ඒ විදිහට අනුපිළිවෙල වලට save කරගෙනත් යන්න. පස්සේ පාඩම් කරන වෙලාවට practice කරන වෙලාවට අවශ්‍ය වෙන නිසා. right කරන්න බලන්න.
right hari den dan meke output ekak aave kohomada right එතකොට මේකේ output එක එන්නේ I am Ruwan කියලා ලිව්වට පස්සේ cursor එක තියෙන්නේ එම පේළියෙමයි. ඒ කියන්නේ right කියන command එකේ අදහස වෙන්නේ ඒ ඉර තියෙන එතනම. ඒකේ අදහස ඊළඟ පේළිය පටන් ගන්න ඕන කොතනින්ද I am from Sri Lanka කියන එක මෙතනින්මයි. මේ විදිහට තමයි output එකෙන් ඕගොල්ලෝ program එක run කරලත් බලන්න පුළුවන් නේ. output එක නිවැරදි ආවන. right. අපි යමු ඊළඟ අභ්‍යාසයට යන්න 6 වෙනි example එකට right ඒ program එකම තියෙනවා පුංචි වෙනස්කමක් තියෙනවා ඒ වෙනස හඳුනා ගන්න ඕන හරියට ඒ වගේම ප්‍රතිදානියත් හරියට ලියන්න ඕන right මට ප්‍රතිදානිය photo එක මේ run කරන්න කලින් ලියලා එවන්න බලන්න කොහොමද දෙන්නේ කියලා दिलाना स्क्रीन ने शेयर करने वाले
ස්ක්‍රීන් එක දිලා ෂෙයා කරන්න මම එතකොට බලන්න. प्रोग्राम की वचन ईयकुर मकान ईयकुरा इला पलवी पेली अवसा सेमिकोल दालने इनपुट आउटपुट पास कंपाइल कर सर मगे का हर दिखे बन එක හරි රන් කම්පයිල් කරලා බලන්න error එනවද කියලා error එන්නේ නැහැ හරි නේද right good දැන් ඔයගොල්ලෝ ටික ටික මේ විදිහට කරගෙන යනකොට පැස්කල් වලට හුරු වෙන්න පුළුවන් දැන් හොඳ මට්ටමක ඉන්නවා good right එතකොට මේ एग्जांपल हतत्ते विदिर क्रियात्मक आउटपुट अट्टवेनी एकात्ते विदिर आउटपुट इटपासे रीड रेड रेड लेन बलमु हताट क्रियात्मक सेव कल आउटपुट लियान बलन
सर Right, finish. හරි ද outputs ආවද හැමෝටම කරාද මේ ටික right answers ලියන්න මොනවා හරි errors තියෙනවා නම් අහන්න කිලින මේ share කරන්න බලන්න स्क्रीन एक शेयर करान प्रोग्राम ईएक्स1 इनपुट कमा आउटपुट हरी बिगिन राइट आई एम रुवान हरी राइट आई एम फ्रॉम श्रीलंका अरे श्रीलंका की ना देना वरहांट कालिन दान नॉन उद्भूत पार्ट या एक दालन है अन्य देना सिंगल कॉर्ड Right, then Maran. Harinayadu.
හරි දැන් ප්‍රෝග්‍රෑම් සේව් කරගන්න ප්‍රෙස් එනි කී එකලා රන් කරා නයිට් වෙන කාගෙද ගැටලුව තියෙන්නේ රයිට් අනිත් අය හරි ඊට පස්සේ අපි රීඩ් සහ රීඩ් ln කමාන්ඩ් දෙක තමයි බලන්නේ මේ රීඩ් සහ රීඩ් ln කමාන්ඩ්ස් වල අපිට වෙනස තියෙන්නේ රීඩ් කියලා කියන්නේ ප්‍රෝග්‍රෑම් එකට තොරතුරු ටයිප් කරන්න ඕන අපි දැන් අවුට්පුට් කරන්නේ රයිට් කමාන්ඩ් පාවිච්චි කරලා රීඩ් කියන්නේ ඉන්පුට් කමාන්ඩ් ඉතින් අපිට පුළුවන් enter your name කියලා දාලා read ln වලින් enter කරන්න පුළුවන් දැන් අපි බලමු ප්‍රෝග්‍රෑම් එකක් ඒ විදිහට මොන මේ ප්‍රෝග්‍රෑම් එක ඉස්සලා බලන්න ප්‍රෝග්‍රෑම් px මොකක් හරි මන් දාන්නම් 8 begin මෙතන මම write කියලා ලිව්වහම ඒකේ අදහස වෙන්නේ නම enter කරන්න නෙමෙයි මේ enter your name කියලා පණිවිඩයේ තිරේ පෙන්වන්න කියන එක තමයි මේකේ අදහස right දරාල 32ක් තියෙන name කියන එක ඉස්සරහින් ඒකේ ඒ විදිහට පෙන්වන්න නැත්නම් ඊ අකුරු ඉස්සරහින් නම type වෙනවනේ කැතයි එතකොට ඒකයි එතන මෙතනදී අපි read ln කියලා දානවා එතකොට තමයි නම type වෙන්නේ dot දැන් අපිට පුළුවන් enter your name කියන තැන මේ විදිහට නම type කරන්න පැහැදිලිද එකයි එකේ වටිනාකම read කියන එකෙන් කරන්නේ ඒක line එකක් input වෙලා තියෙනවා දැන් අපිට මේ program එක වෙනස් කරන්න පුළුවන් දැන් අපිට තව එකක් ගන්න ඕන නම් අපි හිතමුකෝ write enter your address read del so read දැම්මත් input කරන්න පුළුවන් එතකොට අලුත් පේලි එකට යන්නේ නැහැ w කරලා type කරන්න එතකොට enter your name මොන නම type කරහැකි address එකක් type කරහැකි පැහැදිලිද right කරලා බලන්න ඒ ප්‍රෝග්‍රෑම් එකත් කරලා බලන්න example 10 11 12 කරා. તો 13 එකේ පොඩි විශේෂත්වයක් දෙනවා. ඒකත් රන් කරලා බලන්න. ඊට පස්සේ variable කොටස තමයි අපිට තියෙන්නේ. ඔය program තුන type කරලා බලන්න. output ලියන්න.
right then okkoma programs ivara datta da balla right gatalu thiyena error programs thiyena ay podda message karanna koi ekeda therunne nathi kotasa output run karala baluwada parameters kiyala kiyanne den api මොනහරි දත්තයක් දෙනකොට ඒවට සීමා පවත්වන්න පණවන්න පුළුවන් පැරමීටර්ස් ඒ කියන්නේ අපි මොනහරි ඉන්පුට් කරන ඩේටා වල මොනහරි බිඳුවක් 100ක් අතර එතකොට ඒක තමයි පැරමීටර් එක right ඒවට තමයි පැරමීටර්ස් කියලා කියන්නේ ඒ කියන්නේ අපි මොනහරි කොන්දේසි මත දෙන දත්ත ඒවටයි පැරමීටර්ස් කියලා කියන්නේ right මුකුත් ගැටලු නැහැ නේ එතකොට ඔන්න අපි ආද පැස්කල් ප්‍රෝග්‍රෑමින් ස්ටාර්ට් කරා ගොඩක් අය හොඳට ඒකට හුරු වීමක් වුණා ඒ වගේම අභ්‍යාසත් කරා ඉස්සරහට පැස්කල් ප්‍රෝග්‍රෑම් අප්ඩේට් කරගන්න ලාසරස් කියලා කියන්නේ මීටත් වැඩිය ටිකක් ආකර්ෂණීය ලෙස මේ වැඩේ කරන්න පුළුවන් හැබැයි ඒකේ ලොජික් එක හොඳට මිගන ගන්න පුළුවන් මේ ක්‍රමේ විභාග දාන්නේ මේ වගේ ලොජික් එක මේකේ තියෙන ක්‍රමවේදය නිසා තමයි අපි මේක පුරුදු පුහුණු වුණේ right එහෙනම් අපි අදට නවත්තමු සිල් දිනාට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ වගේම ලබන සතියේ අපි බලමු නේ ලබන සතියේ මොන වගේ තත්ත්වයක් දාන ග්ලෝබල් එකේ නම් පණිවිඩයක් කියලා තියෙනවා පන්ති නිවාඩු දෙන්න කියලා ඒ අනුව අපි බලමු සාමාන්‍යයෙන් එක සතියක් නිවාඩුවක් ගත කරන්න ඊට පස්සේ සාමාන්‍ය විදියට පන්ති පාස්කරගෙන යනවා right එහෙනම් අපි අවුරුදු සමයෙන් පස්සේ නැවත හමු වෙමු Thank you, sir. So, well, thank you, sir. Thank you, sir.